හයි. අද දැන් යන්න යන්නේ iPhone 17 Pro Max එකක් ගන්න. ගොඩක් කල් ආසාවක් ඉතින්. දැන් මම මේ ප්‍රී ඕඩර් එකක් දැම්මා. මේ ඔය හැම තැනම ඉතින් මෙව්වනේ තියෙන්නේ තෙමිලි පාටනේ. බඩු ඇවිල්ලාලු. දැන් කෝල් එකක් දුන්නා. ගිහිල්ලා අපි බලමු මේ කොහොමද කියලා. ඉවසීමක් නං නෑ ඉතින්. ගිහිල්ලා අර පටිය. ඔන්න අපි ෂොප් එක ගාවට ආවා. මේක තමයි ෂොප් එක, මිස්ටර් මොබයිල්. මේක බැංකු ටවුමේ තියෙන්නේ. එහෙනම් අපි දැන් ෂොප් එක ඇතුළට යන්. ගිහිල්ලා භාණ්ඩ බලමු. එහෙනම් ගයිස් ෆෝන් එක ගත්තා. මේ අන්බොක්ස් කරන වීඩියෝ එක. ඒ ෆීල් එක නම් ඉතින් වචනෙන් කියන්න බෑ. මේ මෙයාලගෙන් මේ ඕනම ෆෝන් වර්ග තියෙනවා. මෙයාලා iPhone 17 Pro Max එහෙම ඉතින් අර ප්‍රී ඕඩර්ස් වලට කරන්නේ. කිව්වම එයාලා දවසෙන් අරන් දෙනවා. එහෙනම් මේ මට තව ෆෝන් එකකුත් මේ බලන්න ඕනේ. ඒකයි මං චූස් කරන ගමන් මේ Samsung එකක්. මේක නම් පොඩි ගිෆ්ට් එකක් අපේ මාමට. මෙයාලගේ සර්විස් එක නම් මරු. අනිත් එක හොඳ ඩිස්කවුන්ට් ප්‍රයිස් එකක් දෙනවා. මේ මෙයා රොසා නම් මගේ අඳුරන යාළුවෙක්. මේ බ්‍රදර් කෙනෙක්. මේක අනුරාධපුරේ මේ බැංකු ටවුමේ තියෙන්නේ. ඕන දෙයක් තියෙනවා ඉතින් මෙයාලගෙන් මේ Samsung, Redmi, Honor, Huawei, අනිත් එක ෆෝන් ඇක්සසරීස්. ගොඩක් ආ. ඔව් එයා දුම දෙන්න කියලා මාමා. ඉදුම එන කියලා. ඊට පස්සේ ඩිරෙක්ට් කොහොමද? හ්ම්? ඩිරෙක්ට් කොහොමද? ඔව්. මොනවද දැන්? කම්පැනි විඩ පත්ත පොර. පත්ත එවලෝ පොර. තේරෙනවා. එಲ್ಲ. නෑ මේවා කරන්නේ. දැන් මෙයාවත් දානවද? ඈ? දාමු නේ YouTube එකට. එහෙනම් ඒකත් දෙන්න. මේකත් දෙන්න. මේක ටෙම්පර් එකක් ගහන්න. ඈ? ටෙම්පර් එක ගහන්න. ගහන්න ටෙම්පර් එකක් ගහන්න. කේස් එකක් දාන්න. මේක ඔරිජිනල් එක 7900. හ්ම්? ඔරිජිනල් එක. ඕකේ. ඔක්කොම එවලෝ එලා. මෙහෙම කරන්න මෙයාට දාන්න මම ඇවිල්ලා ගණන් කියන්නම්. හොඳ ඒවාම දෙන්නකෝ. ඔව් නෑ. බොක්ස් එකට දාන්න.